ඒක තමයි මේක. ඉතින් අද බොහොම සතුටු දවසක්. ඔව්. අපි දෙන්නත් පළවෙනි වතාවට තමයි චිත්‍රපටිය නැරඹුවේ. ඉතින් සුරංග අල්විස් මහත්මයාගේ අධ්‍යක්ෂණයක්. ඒක තමයි මේ කියන චිත්‍රපටිය. ඉතින් මේකේ විශේෂත්වය තමයි ජනයි ප්‍රියයි, ලකයිසිකයි, රැට්ටා, ලෝචි, සිරිල් අයියා කියන අපි මේ හත් දෙනා සෝෂල් මීඩියා ඇතුලේ අපි වැඩ කරන හත් දෙනා තමයි මේ චිත්‍රපටිය රඟපාන්නේ. රඟපාන්නේ. ඉතින් බොහොම ලස්සනට මේ වැඩේ ඉවර කරලා තිනවා. අපි මේ මෙච්චර සන්තෝෂයෙන් කතා කරන ඇත්තටම මාධ්‍ය මිතුරන් එක්ක අපිත් අද තමයි මේ ෆිල්ම් එක බැලුවේ. ඉතින් බොහොම ලස්සනට හැඩගස්සලා තිනවා. ඒ වගේම අපේ YouTubersලා හත් දෙනා මං හිතන විදිහට එකට ඕගොල්ලන්ට බලන්න හම්බෙලත් නෑ. අපිටත් සෙට් එකේ අපි ප්‍රථම වතාවට, මොකද YouTube එකේවත් අපි කොහෙවත් තැන් තැන් වල එක්කෙනා දෙන්න වැඩ කරලා තිබ්බට මෙහෙම වැඩ කරලා නෑ. හැබැයි ෆිල්ම් එකක නම් මේ පළවෙනි පාර සමහර වෙලාවට මේක අන්තිම පාර වෙන්නත් ඉඩ තියෙනවා. ඉඩ තියෙනවා. හැබැයි ඒ වගේම තවත් විශේෂත්වයක් තමයි මේ වැඩ කරන හත් දෙනාම කියන්නේ තම තමන් තනියෙන් තමන්ගේ පිටපත්වලට තමන්ම අධ්‍යක්ෂණය වෙමින් රඟපාන්න. ඉතින් අපිටත් ලොකු අවස්ථාවක් හම්බුණා වෙන අධ්‍යක්ෂකවරයෙක් යටතේ වෙන පිටපතක රඟපාන සහ අපිත් මං හිතන්නේ ගොඩ කාලෙකින් අපි රඟපානවා, අපි ඔක්කොම එකට රඟපානවා එකට දැක්කේ අද නේද? ඔව්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා චිත්‍රපටි බලන්න එන්න. මොකද YouTube එකේ අපි හැමෝම වෙන වෙන විදිහට ඉන්නේ. හැබැයි අපි ඔක්කොම එකතු වෙලා කරපු වෙනස් විදිහේ වැඩක්. හැමෝටම ආරාධනා කරනවා 19 වෙනිදා ඉඳලා ඔන්න ඔයාගේ ළඟම තියෙන හෝල් එකට ඇවිල්ලා අපි මේ හත් දෙනාගේ වැඩ ටික බලන්න. ඒක තමයි මේ.